සුබ දවසක් හැම දිනාටම ගනු ජේ YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. ඔයා plan එකක් ඇඳලා පාස් කරගෙන හොඳ නැකතක් බලලා ඉදිකිරීම් කටයුතු පටන් ගත්තට පස්සේ ගොඩනැගිල්ලක් වෙන්න පුළුවන්, නිවස වෙන්න පුළුවන්. ඔයාට එන ප්‍රශ්න තමයි අතිවාරමේ size එක මොකද්ද? ඒකට පාවිච්චි කරන කම්බි මොනවද? කොලම් කණුවක size එක මොකද්ද? කම්බි වර්ගය මොකද්ද? එමත් නැත්නම් slab එක design කරලා තියෙන්නේ කොහොමද? beams කොහොමද යන්නේ? ඔන්න ඔය වගේ කරුණු කාරණා. එහෙම නැත්නම් blind wall එක design කරලා තියෙන්නේ කොහොමද? ඒකට rubble foundation යනවද? concrete foundation එකක් යනවද? ඒවයි size එක මොකද්ද? කම්බි පාවිච්චි කරන්නේ කොහොමද? මෙන්න මේ වගේ নানা ආකාර දේවල්. සමහර අය මට පෞද්ගලිකව කතා කරලා අහනවා. සමහර අය comment කරනවා මගේ videos වලට. හැබැයි හොඳට තේරුම් ගන්න ඕනේ කරුණු කාරණා කීපයක් ගැන තමයි මම අද ඕගලන්ට පැහැදිලි කරන්න යන්නේ. සාමාන්‍යයෙන් හිසිඩමක ගෙයක් හරි ගොඩනැගිල්ලක් හරි හදන්න ඔයා සැලසුම් කරගෙන ඉන්නවා නම් ඔයා ඉස්සෙල්ලම කරන්නේ සභාවේ අනුමත plan. ඒ කියන්නේ council drawing එක අඳින එක. ඔන්න council drawing එකේ foundation වලට එහෙමත් නැත්නම් අත්තිවාරම් වලට කම්බි දාන්නේ කොහොමද, size එක මොකද්ද කියන එක ගැන general detail එකක් තමයි දෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ ඉඩමට සුදුසු විදිහට මෙන්න මේ ආකාරයට තමයි දාන්න ඕනේ කියලා අදහසක් තමයි ඔයාට දෙන්නේ. අපි හිතමු වහලේ වෙනුවට කොන්ක්‍රීට් ස්ලැබ් එකක් දානවා කියලා. එහෙමත් නැත්නම් තට්ටු දෙකක හෝ තුනක ගයක් කියලා. ඔන්න ඔය වගේ අවස්ථාවක ඔය ස්ලැබ් එකට එන බීම්ස් තියෙනවා. ඔන්න ඔය බීම් වලටයි ස්ලැබ් එකටයි දාන කම්බි වල සයිස් එක මොකද්ද? කම්බි එන්න ඕනේ කොහොමද කියන එක ගැන ඒකේ සඳහන් වෙන්නේ නැහැ. ඔය ස්ට්‍රක්චරල් ඩ්‍රෝවිං එක විතරක් නෙමෙයි. ඔයාගේ නිවස හදන්න අවශ්‍ය සියලුම ඩ්‍රෝවිංස් ගැන මගේ කලින් එපිසෝඩ් එකක පැහැදිලිව සඳහන් කළා. ඔයා තාමත් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් දැම්ම ගිහිල්ලා වීඩියෝ එක බලලා ඉන්න. මොකද ඔයාට හරි අදහසක් ගන්න පුළුවන් ඒ ඩ්‍රෝවිං එකෙන් වෙන කාර්යය මොකද්ද කියලා. සාමාන්‍යයෙන් ස්ට්‍රක්චරල් ඩීටේල් එකක්. ඒ කියන්නේ ඔයාගේ ඉඩමේ ස්වභාවය, එහෙමත් නැත්නම් පසේ ස්වභාවය, මැටි පසක්ද, වැලි පසක්ද, එහෙමත් නැත්නම් කබොක් පසක්ද, පුරෝපු පසක්ද, ඔන්න ඔය වගේ කරුණු කාරණා ගැනත් හොයලා බලලා. ඒ විතරක් නෙමෙයි ඔය නිවස හරි ගොඩනැගිල්ල හරි හදලා ඉවරුනහම ඒ භාවිතයට ගන්න ආකාරය පිළිබඳව. ඒ කියන්නේ දෙමහල් නිවසක් කියලා හිතමුකෝ. ওই දෙමහල් නිවසේ උඩු මහලේ යන්ත්‍ර සූත්‍ර භාවිතයක් තියෙනවා නම්, එහෙමත් නැත්නම් මෙටීරියල් මොන හරි ස්ටොක් කරනවා නම්, ඒ කියන්නේ යම් ව්‍යාපාරයක් කරමුණු කරගෙන වැඩි බරක් එහි තියෙනවා නම්, එහෙමත් නැත්නම් ගොඩක් සෙනග ගැවසෙන ස්ථානයක් විදිහට කටයුත්තක් කරනවා නම්, ඔන්න ඔය සියලු කටයුතු සැලකිල්ලට අරන් තමයි ස්ට්‍රක්චර් එකේ ඩීටේල් එක, එහෙමත් නැත්නම් ස්ට්‍රක්චර් එකක් ඩිසයින් කරන්නේ. මොකද ඉදිකිරීම කියන්නේ ඉතාමත් පුළුල් විෂයක්. දවස ගානේ අප්ඩේට් වෙනවා. දිනෙන් දින අලුතෙන් දේවල් එකතු වෙනවා. මෙච්චර එක්ස්පීරියන්ස් තියෙන අපිටත් මේ ෆීල්ඩ් එකේ තවත් ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඉගෙන ගත්තු දේ බොහොම ටිකයි. නමුත් ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ගොඩක් වෙලාවට බහුලව දකින ප්‍රශ්නයක් තමයි බිත්ති තෙත් වෙන එක. එහෙමත් නැත්නම් පොළොව තෙත් වෙන එක. තවත් විදියකින් කියනවා නම් ගෙයි පොළොවේ ඇතුලෙන් දියසීරාව උඩට මතුවෙන එක. මේ තත්ත්වය ඇති වෙන්න හේතු කීපයක් බලපානවා. එක හේතුවක් තමයි වෝටර් ටේබල් එක. එහෙමත් නැත්නම් ඔයාගේ නිවස පිහිටි භූමිය, ඒ ප්‍රදේශයේ පොළොවයට භූගත ජල මට්ටම ඉහළ මට්ටමක පැවතීම. ඒ වගේම තවත් හේතුවක් තමයි ඔයාගේ ඉඩම පිහිටි ලෙවල් එක. මට්ටම ඔයාගේ අවට නිවෙස් වලට වඩා, ඒ අවට පිහිටි භූමියන් වලට වඩා පහත මට්ටමක පැවතීම. මෙන්න මේ හේතු දෙක ඇරුණහම ඔයාගේ නිවසේ බිත්ති හරි පොළොව හරි තෙත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දියසීරාව ඇති වෙන්න පුළුවන්. තවත් එක් කාරණාවක් තමයි ඔයාගේ ඉඩම තුල තියෙන පස්වල මතු පිට ලෙවල් එකයි ඔයාගේ නිවස ඇතුලේ පොළොවේ ලෙවල් එකයි බොහෝ දුරට එක සමාන මට්ටමක පැවතීම. මෙන්න මේ වගේ අවස්ථාවන් කීපයක් නිසා ඔයාගේ බිත්ති හරි පොළොව හරි තෙත් වෙන්න පුළුවන්. දැන් අපි බලමු ඔයාගේ නිවස හදනකොට එහෙමත් නැත්නම් ඉදිකිරීමේදී මේ තත්ත්වය වළක්වා ගන්න ඔයා කරන්න ඕනේ මොනවද කියලා. මේ තත්ත්වය පාලනය කරගන්න ක්‍රම කීපයක් තියෙනවා. හැබැයි මේ මොන ක්‍රමය භාවිතා කරත් අපි මෙතෙන්දි සිද්ධ කරන්නේ පොළවේ තියෙන තෙතමනය නිවස තුලට, එහෙමත් නැත්නම් අත්තිවාරමෙන් බිත්තිවලට හෝ පොළොවෙන් මතු පිටට ඒම වළක්වා ගැනීම. තවත් පැහැදිලිව කිව්වොත් බාධකයක්, එහෙමත් නැත්නම් බැරියර් එකක් නිර්මාණය කිරීම. ගොඩක් වෙලාවට මේ තත්ත්වය අපිට දකින්න පුළුවන් ගොඩක් පරණ, ඒ කියන්නේ අවුරුදු 20 25 30 35 වගේ පරණ නිවෙස්වල. මේ විදිහේ පරණ ගෙවල් කාලයක් තිස්සේ හොඳට තිබිලා මේ මෑතක් වෙනකොට තමයි ওই ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ. ඒකට හේතුව තමයි ඔය නිවස ඉදි කරන කාලයේදී සහ වසර 5ක් 10ක් 15ක් ගත වෙනකන් කාලය තුල
ඒ නිවස පිහිටි ප්‍රදේශයේ වටේට තියෙන ඉඩම්වල ඉඩම් ගොඩ කිරීමක් හරි සංවර්ධනය කිරීමක් හරි සිද්ධ වෙලා නැහැ. හැබැයි මෑත කාලය වෙනකොට ගොඩක් ප්‍රදේශවල ඉඩම් ගොඩ කරලා ඉඩම්වල ලෙවල් එක ඉස්සිලා තියෙනවා. නමුත් ඔයාගේ අර පරණ නිවස පිහිටි ස්ථානය ඒ ලෙවල් එකේම තමයි පිහිටලා තියෙන්නේ. එතකොට වෙන ප්‍රශ්නේ තමයි බැහැලා යන වතුර පවා ඔයාගේ නිවස පිහිටි ස්ථානයට නැත්තම් ඒ ඉඩම පැත්තට ගලාගෙන එන්න පටන් ගන්නවා. ඊළඟට නිරන්තරයෙන් දියසීරාව පවතින ඉඩමක් විදිහට තමයි ස්ථානගත වෙන්නේ. මෙන්න මේ හේතුව නිසා තමයි සෑහෙන කාලයක් ගත වුණාට පස්සේ බොහෝ දුරට මේ කාලය වෙනකොට බිත්ති තෙත් වෙන්න, පොළොව තෙත් වෙන්න පටන් අරන් තියෙන්නේ. මේ ආකාරයට පසේ තියෙන ජලය එහෙමත් නැත්නම් දියසීරාව නිවස තුල පොළොවටත් බිත්තිවලටත් එහෙම වළක්වන්න තියෙන එකම ක්‍රමවේදය තමයි DPC එකක් නිර්මාණය කිරීම. DPC එහෙමත් නැත්නම් Dam Proof Course කියලා කියන්නේ පොළොවේ තියෙන තෙතමනය නිවස තුලට බිත්තිවලට එන්න වළක්වන්න තියෙන බැරියර් එකක්. එහෙමත් නැත්නම් බාධකයක්. මේ DPC එක ක්‍රමවේද කිහිපයකින් ඔයාගේ නිවසටත් භාවිතා කරන්න පුළුවන්. මේ දකුණු පැත්තේ තියෙන ෆොටෝ එකේ තියෙන්නේ බිත්තිය තුලට යොදන්න පුළුවන් විදිහේ DPC එකක්. මේක සාමාන්‍යයෙන් පොළොවේ ඉඳලා බඳින පළවෙනි හෝ දෙවෙනි ගල් වරියට පස්සේ ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. මේ වම් අත පැත්තේ තියෙන රූප සටහනෙන් පෙන්වන්නේ ඒකම තමයි. මේ නිල් පාට ඊතල වලින් පෙන්වන්නේ ජලයෙන් බාධා වෙන්න පුළුවන් අවස්ථා. එකක් තමයි පොළොවේ යට ඉඳලා බිත්තිය දිගේ උඩට එන්න බලන ජල සීරාව. අනිත් විදිය තමයි බිත්තියේ එළිය පැත්තෙන් කෙලින්ම පතිත වෙන වැහි වතුර සහ බිමට පතිත වෙන වැහි වතුර ආයෙත් ස්ප්‍රේ වෙලා බිත්තියට වදින එක. අනිත් විදිය තමයි නිවස තුල ඇතිවන හියුමිඩිටි එකේ ජල වාෂ්ප බිත්තිය ඇතුල් පැත්තෙන් සම්බන්ධ වීම. මේ ෆොටෝ එකෙන් ඔයාට පැහැදිලි කරන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝ ස්ලැබ් එක දාන්න කලින් එහෙමත් නැත්නම් පොළොවේ කොන්ක්‍රීට් එක දාන්න කලින් නිර්මාණය කරන DPC එක. මේ වගේ තැන්වලට බහුලව භාවිතා කරන්නේ 1000 ගේජ් පොලියතිලීන් එකක්. හැබැයි ඊට වඩා වෙනස් විදිහේ මෙම්බ්‍රේන් එකක් වුණත් ඔයාට භාවිතා කරන්න පුළුවන්. මෙතනදි වෙන්නේ පොළොවේ යට තියෙන තෙතමනය නිවස ඇතුලෙන් පොළොව උඩට එන එක වළක්වාලන එක. මේ දකුණු පැත්තේ තියෙන රූප සටහනේ නිල් පාටෙන් පෙන්නලා තියෙන්නේ DPC එක. බලන්න ඒක පොළොවේ කොන්ක්‍රීට් එකට යටින් ඇවිල්ලා බිත්තිය දිගේ පොඩ්ඩක් උඩට ගිහිල්ලා බිත්තියත් ආයෙත් හරහට ගිහිල්ලා තියෙනවා. මේ ක්‍රමය ඉතාමත් සාර්ථකයි. ඒකට හේතුව තමයි පොළොවේ තියෙන තෙතමනය කිසිම තැනකින් කිසිම දුර්වල ස්ථානයකින් උඩට එන්න බලන්නේ නැහැ. මේ ෆොටෝ එකෙන් මම ඔයාලට පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ ටයි බීම් එකක් නැතුව කළුගල් අත්තිවාරම විතරක්. එහෙමත් නැත්නම් රබල් ෆවුන්ඩේෂන් එකක් විතරක් නිර්මාණය වෙච්ච අවස්ථාවක DPC එක කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා. ටයි බීම් එකක් නිර්මාණය වෙන්නේ නැති අවස්ථාවක කළුගල් අත්තිවාරමට උඩින් අඩුම තරමේ අඟල් 2කවත් DPC ලේයර් එකක් අනිවාර්යයෙන්ම යොදන්න ඕනේ. ඒකට හේතුව තමයි ටයි බීම් එකක් නිර්මාණය කළාම ටයි බීම් එක DPC එකක් විදිහට ක්‍රියා කරනවා. ඒ කියන්නේ ටයි බීම් එක හරහා පොළොවේ තියෙන තෙතමනය එහෙම නැත්නම් ජලය උඩට යන්නේ නැහැ. හැබැයි කළුගල් අත්තිවාරම දිගේ තෙතමනය ටික ටික උඩට එනවා. ඒ නිසා ටයි බීම් එකක් නැතුව කළුගල් අත්තිවාරමක් විතරක් ඔයාගේ නිවසට නිර්මාණය කරනවා නම් DPC එක දාන්න අමතක කරන්න එපා. සමහර විට මේ ෆොටෝ එක දැක්කම ඔයාට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. ටයි බීම් එක දාලා නිර්මාණය කරාට පස්සෙත් ඇයි අපි මේ බිත්තියට DPC එකක් ආයෙත් දාන්නේ කියලා. ඇත්තටම මේක ඉතාමත් වැදගත් කාරණාවක්. අපි හිතමු ඔයාගේ නිවසේ ටයි බීම් එක නිර්මාණය වෙනකොට ඒ ටයි බීම් එකේ ලෙවල් එක මට්ටම ඔයාගේ ඉඩම ලෙවල් එකට වඩා උඩින් පිහිටලා තියෙනවා කියලා. මෙන්න මේ වගේ අවස්ථාවක ඇත්තටම ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. හැබැයි ඔයාගේ ටයි බීම් එකේ টොප් ලෙවල් එක එහෙමත් නැත්නම් උඩ මට්ටම පොළොවට වඩා යටින් පිහිටලා තිබුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ නිවසේ බිත්තිවලට අනිවාර්යයෙන්ම මේ විදිහේ DPC එකක් යොදන්න ඕනේ. ඒකට හේතුව තමයි ටයි බීම් එකෙන් පොළොවේ යට තියෙන ජලය උඩට එන්නේ නැති වෙන්න බාධකයක් විදිහට ක්‍රියා කළාට ඔයාගේ ටයි බීම් එක පහත තියෙන නිසා
පස් පිරෙව්වට පස්සේ බිත්තියෙන් එළියේ තියෙන පස් වලින් තෙතමනය බිත්තිය දිගේ උඩට එන්න බලනවා. ඒ වගේම තමයි වැහි වතුර බිමට වැටිලා බිත්තියට පතිත වුණාමත් ඔන්න ඔය වතුරත් බිත්තිය දිගේ උඩට එන්නේ නැතුව වළක්වා ගන්නවා. මේ ෆොටෝ එකනොත් ඔයාලට පේන්න තියෙන්නේ ජලයෙන් එහෙමත් නැත්නම් තෙතමනයෙන් නිවස තුළට ඇතිවෙන බාධාව වළක්ව ගන්න යොදපු DPC එකක්. මේ වගේ අවස්ථාවන් සාමාන්‍යයෙන් ඔයාට මුණ ගැහෙන්නේ නිවසකට වඩා කර්මාන්ත ශාලාවක් වෙන්න පුළුවන්, වෙයා හවුස් එකක් වෙන්න පුළුවන්, ෆැක්ටරි එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහේ ටිකක් වෙනස් විදිහේ නිර්මාණයක් කරන්න ඔයා යනවා නම්. මොකද ගොඩක් වෙලාවට ඒ වගේ නිර්මාණයක් කරන්නේ සාමාන්‍ය පිහිටි පොළොව මට්ටමට වඩා අඟල් 6ක් වෙන්න පුළුවන්, අඩියක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මීටත් වඩා වැඩි වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ පිහිටි පොළොවට වඩා ටිකක් උඩ මට්ටමකින්. මේ ක්‍රමවේදය මම ඉස්සෙල්ලා පැහැදිලි ක්‍රම වලට වඩා ටිකක් වෙනස් වෙන්නේ. ඉස්සෙල්ලා මම පැහැදිලි කරපු ක්‍රම හැම එකක්ම වගේ පොළොවේ යට තියෙන තෙතමනය නිවස තුලට, පොළොවට, බිත්තියට එහෙමත් නැත්නම් නිවස ඇතුළට එන එක වළක්වාලීම. හැබැයි මෙතෙන්දි සිද්ධ වෙන්නේ වැහි වතුරෙන් ගොඩනැගිල්ලේ බිත්ති සහ ඇතුළත ආරක්ෂා කර ගැනීම. මේ ඕනෑම ක්‍රමවේදයකින් අවසානයේදී ඇත්තටම සිද්ධ වෙන්නේ ජලයෙන් එහෙමත් නැත්නම් තෙතමනයෙන් එයාගේ නිවස හරි ගොඩනැගිල්ල ආරක්ෂා කර ගැනීම. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ DPC එක එහෙමත් නැත්නම් dam proof course කියන එක ගොඩක් අයට මග ඇරෙන වැදගත් අංගයක්. මං හිතන්නේ අපි හැමෝටම මේකේ අත්දැකීම් තියෙනවා කියලා. සමහර තැන්වල බිත්ති තෙත් වෙලා, පොළොව තෙත් වෙලා, දියසෙවල් බැඳිලා මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩක්. හැබැයි මේ විදිහේ DPC එකක් අපි හරියට දාගත්තොත් ඔය කරදර වලට ඔයාට මුණ දෙන්න සිද්ධ වෙන්නේ නැහැ. තවත් මේ වගේ ගොඩක් වැදගත් කරුණු කාරණා අරගෙන මගේ ඊළඟ එපිසෝඩ් එකේ මම ඔයාලව හම්බෙන්න එන්නම්. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටෙන් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි එතන එහා පැත්තෙන් තියෙනවා bell icon එක. ඔන්න ඔය bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි මගේ වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ එපිසෝඩ් එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.